आदरणीय अमता सहोद सहोदर गुडा कट्टी मेसेज कल बागेंदेल अतरम लोग भक्ति नोम अपे मिनसु इक पारट में विनस्सुन हम तीस इतिंग मत कल दिनों मेक मेवी तीरगरा मेवी तीरगरा इधनीसा तम अतर मम ये वीडियो के दें इतिंग एक्म अभी दे वडकनी अतरे अभी जडम अद्यगन हम तीस मट की अन्न वेरन वगे नई धीरन चतुर कलिंग मतकनी चंद प्रतिपल इलावधि गुड मडगे हुआ अपे अमृ जनाधिपति इतनी सा दें कट्टी कौम अभी पत्र हरमी पावत उदया थिंक ये असूचि चमुदित ये मिनसू तमें अटर हेने हाकोने इतम सेम की अने पुलवंतर मे जडमाद्या मर्दने करा मगद अतिन अटट विनाश मिसाट हों ने ये सापे दुआपुत सहोदर सहोदरी हरियट परिश्रम करना अभी मे जडमाद्यन दे अयंकरण मगद अपट कवदावत सत्य तुर तुरा दीलने असत्य तुर तुर विरा ये वगेम पक्ष वोट कड़े गिंग पुद्गल क्षमति अशिष्ट संपन्न जडमाद्य वगेम जड विधेट रटपालने करबु देशपाल हितरा वर्णना कर देशपाल जलावड करलाट काबासने करपु मिनसु तवा प्रमोट करना नति देवा की मुकद तमे जडमाद्य तवेट करगने बिल्लुम इतिंग बिल अंट होंडेप इतिंग अभी मे नवंबर दर मालिमाव कोटी घट बट चंद प्रमाण तील मालिमाव दिन दिन अभी ये धनुवत्कर अभी महाजनताव धनुवत्कर हर तुर तुरबादील अपटे महाजनता मे पारती ने मेतिवरने उपरीम सहयोग्य लागंड अभी कटेत करोड़ अभी मे दिन दिन वीडियो कर महाजनताव धनुवत्कर थिंग मे अवृद्ध हत्यास कवदावत महाजनताव कैपी क्या बेडकर सामान्य जनता वेनुंग सामान्य जनता चांदी तरह बल पड़ते उंगल करे और हत्या काबासी करने का थिंग अभी मेक विनस्कर अपटोन विधीट अपट मेरा अट तव दुरा हिंगा कनता पात्र कर दिन दिन आयोजन पिटवा लिंगन ये आयोजन वेडिकर पेरट दूनकर मे लोक तीन प्रबलम राज्य पेरट पत्कर अतर मेकट पुलवा बेटर अपट संपत्त अपे अवटम पेरट तीन निशा थिंग एक्म कि दंग्रे जनाधिपति असंट पालने करो काट प्रश्न आने बड़वड़ करगन नमूतर की वो वे एक स्वाधीन पक्ष वेडिपुर वेडिपुर हदागन बोर नंगली बोर पक्ष वाली अंतिम कौमे चंदट कतुकन गेम का बल्ला पुलवा इतिंग अभी एन शातम की वे कुमसारिस्ट मे स्वाधीन पक्ष वाली ने नवत् चंद कटे डिपोजिट के दंपत इहल थिंक एक कुमसारी शनिवार इवे मैं कुमसारी स्तुमा मंगे दाखे मेरे अटती चंद टीक अभी लंका अतुट लबागा क्रम इक्मेंट महदे अपटे मेकट कौर मेदिहत्ला टग्गे गहलहारी ना पेच मकर विधिट हारी करल मेक करण पुलवां के गुडक लोक ऑनलाइन हरह अपटे कदोट असंकर पुलवा कौरवर मेकट मेदिहत्ला दिनो नीक पोडर बल मेक मुकद को चंद वेली तीन ये लीटे तीन चंद उम अपने मालिमावट तीन मालिमावट अपट चंद कदरा पुलवा एक अपट
මේ ජයග්‍රහණය විජයග්‍රහණයක් කරන්න පුළුවන්. ඒ නිසා කවුරු හරි මේකට මැදිහත් වෙලා කොමසාරිස්ට් චන්ද කොමසාරිස්ට් ඒ පෙත්සම ලැබෙන්න සලස්වන ඔන්ලයින් අස්සම් කරලා මොකද මේක ඉතාම අවශ්‍ය දෙයක්. මේක රටට අත්‍යවශ්‍යයි. මේ මිනිස්සු පිටරට ගිහිල්ලා ඉන්නේ ආසාවට නෙමෙයි අවුරුදු 70ක් තිස්සේ රටේ කාලා බීලා ඉන්න තත්ත්වයක් තිබෙන තැනින්ද තමයි මිනිස්සු රටවල් වලට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ මිනිස්සුන්ගේ සහයෝගය අපි අපේ මේ රට ගොඩනගන තැනදී රට පොහොසත්තනක් කරන්න යන තැනදී ඒ වගේම මේ රට සුන්දර රාජ්‍යයක් කරන්න යන තැනදී ඒවා අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි. ඉතින් ඒ නිසා තමයි කියන්නේ මේක අපි මේ විදිහට ඒ ඒ රට තියෙන ඡන්ද ඒ අවශ්‍ය ඒ ඡන්ද ප්‍රමාණය රට විරෝධී ඡන්ද ටික අනිවාර්යයෙන්ම මේ වෙලාවේ ගන්න සලස්වන්න කියලා. ඉතින් ඒත් එක්කම මේ වෙලාවේ බොරු ප්‍රචාරක කටයුතු යන ප්‍රචාරණය කරන්න පුළුවන් ප්‍රචාරක කටයුතු කරන්න පුළුවන් බොරු බිල්ලුම වන්න පුළුවන් අහුවෙන්න එපා කිසිම දෙයකට මුහුණ කොයි වෙලාවෙ හරි ඔක්කොම එකතු වෙක තියෙනවා ඔක්කොම එකතු වෙලා එකතු වෙලා මේ පාර ඡන්ද ඉල්ලන්නකොට ඒක ඉතාමත් අපිට හොඳයි මොකද මුන් ඔක්කොම එකට එකතු කරලා පරද්දලා ගෙදර යවලා ඊට පස්සේ හිර ගෙදර යවන්න පුළුවන්. ඉතින් ඒ නිසා හොරු ඔක්කොම එකට එකවෙන්තු වෙනවට තරමටම අපිට ඒක වාසි සාගතයි. අනිත් එක උන් කියපු වචනයක් තිබ්බ සදාකාලික මිතුරොත් නෑ සදාකාලික හතුරොත් නෑ දේශපාලනේ නෙයිද කියලා හොඳට මතක තියාගන්න මගේ අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ ඔයාලා නිල් පාට වෙනුවෙන් කොළ පාට වෙනුවෙන් රතු පාට වෙනුවෙන් තරහ වෙලා ඉන්නවනම් ඔයාලා කැමති නැනි මාලිමාවට යනවට අපි කියන්නේ මාලිමාව දියුන් මේ පත් කරන්න කියලා මොකද මාලිමාව තමයි කවදා හරි ඔයාලව මේ ලංකාවේ නිදහස් ජාතියක් බවට පත් කරන්නේ. ඉතින් ඒ නිසා අම්මා තාත්තලා විශේෂයෙන් අනිත් පක්ෂ නිල් පාට කොළ පාට කොච්චර උන් තරහයි වගේ පෙන්වුවත් ඔක්කොම එකට එකතු වෙලා අන්තිමට උන් එකට එකතු වෙනවා. ඔයාලා තනි වෙනවා. ඔයාලා වෙනුවෙන් කතා කරන්න කවුරුත් නැහැ. ඒක තමයි කියන්නේ අපි මහජන ආණ්ඩුවක් පත් කර ගන්න ඕනේ කියලා. මාලිමාව කියන්නේ මහජන ආණ්ඩුවක්. ඉතින් ඒ නිසා අපි මේ දේවල් ඔක්කොම හරියට කරගෙන අපි මාලිමාවට ඡන්දේ දීලා මාලිමාව මේ 14 වෙනිදා හොඳටම දන්න නොදන්න හැම කට්ටියම දැනුවත් කරලා මාලිමාවට මේ ඡන්දේ දීලා මාලිමාව ජයග්‍රහණය කරන්න කියලා. මොකද අපිට යන්න දීර්ඝ ගමනක් තියෙනවා. අපි මේ අවුරුදු 76ක් තිස්සේ ලැබපු මේ කලුසුද්ධංගෙන් කලුසුද්ධියංගෙන් රට කාබාසිනේ කරපු කාලකණ්ණින්ගේ මේ අවුරුදු 76 වෙනගන්න අපි විශාල කැපවීමක් කරා. මේ කැපවීම කවදාවත් අපත දාන්න බෑ. ඉතින් ඒ නිසා මේ අවසාන ජයග්‍රහණය මේක තමයි රට බේරගන්න තියෙන ඔයාලට අවසානම අවස්ථාව. මෙතනින් එහාට රට බේරගන්න අවස්ථාවක් ආපහු නෑ. මේ අවස්ථාව අත්හරින්න එපා. ඒකයි අපි සරෙන් සරට කියන්නේ මෙතනින් ඔයාලා ගිලිහුනොත් තේරුමක් නෑ. මේ අපි ගත්ත ජයග්‍රහණය විජයග්‍රහණයක් කරන්න අන්ර ජනාධිපතිව අපි මේක දිනවන්න ඕනේ. මොකද ඒ අන්රට කරගෙන යන්න ඕනේ මතකනේ අන්ර ළඟ තිබ්බ ෆයිල්. ඒ ෆයිල් වල තියෙන දේවල් ඔක්කොම යථාර්ථයක් බවට පත් කරන්න සත්‍යයක් බවට පත් කරන්න ඒ හොරකම් කරපු සියලුම දේවල් ආය රජයට ලබාගෙන ඒ රජේ හරහා මහජනතාවට ලැබෙන්න ඒ ප්‍රතිලාභ මහජන ජනතාවට ලැබෙන්න සලස්වන්න ආහාරවල බෙහෙත්වල මිල අඩු කරගන්න අපි මේවා හරියටම වෙනස් කරන්න ඕනේ. ඒ නිසා තමයි අන්නට දෙන්න ඕනේ. ඒ වගේම හැම පුද්ගලයෙක්ම සමතත්වයට පත් වෙන්න දියුණු වෙන්න මේ රට දියුණු වෙනොත් ඔයාලා දියුණු වෙනවා. ඔයාලා දියුණු පත් වුණාම ඔයාලටත් වාහනයක් ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ ගෙවල් දොරවල් හදා ගන්න පුළුවන්. ඔයාලගේ ව්‍යාපාරික කටයුතු දියුණු කර ගන්න පුළුවන්. කාටවත් කප්පම් දෙන්න අවශ්‍යතාවයක් නැහැ. කලින් ආණ්ඩුවෙන් මොකද උනේ ඔය රෙදි කම්මල් තියෙන මිනිස්සු ඔය එතකොට සාමාන්‍යයෙන් මොකක් හරි ව්‍යාපාරයක් කරා නම් ඒකින් කොටසක් මැරයන්ට දෙන්න ඕනේ. මැරෝ වෙනවා එකතු කර යන්න ඔයාලගේ සල්ලි අන්තිමට ගණන් හදන දවසට. ඉතින් ඒ නිසා හැමතැනකම මේ මැර බලය තිබ්බා. ඉතින් මේ මැර බලය නැතිව ඔයාගේ ව්‍යාපාර හොඳින් හොඳට දියුණුවෙන් දියුණුවට පත් කරගන්න මහජන ආණ්ඩුවක් තිබ්බොත් ඒකට වට ලේසි.
ඒක තමයි අපි කියන්නේ මේ අඳු ජනාධිපතිට ඡන්දය දෙන්න කියලා. ඉතින් මට කියන්න තියෙන ඕක විශේෂයෙන්ම මගේ ඉස්සලා වීඩියෝ ටිකක් කට් වුණා. ඉතින් ඒ නිසා තමයි මට මේ වීඩියෝ එක මෙතනින් කරන්න ඕනේ. උනේ ඉතින් අපි දිනෙන් දින දැනුවත් වෙන්න ඕනේ. අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔක්කොම දැනුවත් කරන්න මාලිමාවටම ඡන්දය දෙන්න මාලිමාවට කෝටියක් දීලා මාලිමාව මේ ජයග්‍රහණය විජය ග්‍රහණය කරන්න කියලා මම අම තාත්තා සහෝදර සහෝදරියන් සියලු දෙනාගේ මිල්ලලා සිටිනවා. ඒ වගේම බුදුසන්නයි සියලු දෙවියන් ආගම්වල දෙවියන්ගේ පීඨාධාර සාරක්ෂාවෙන් මේ මගේ රට බබලලා දිනෙන් දින වැඩි දියුණුවට පත් වෙලා සියලු දිනාටම ප්‍රශ්නාව පහළ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ඡන්දෙදි හරිම විදිහට මාලිමාවට පමණක් ඡන්දය පාවිච්චි කරලා මේ මහජන ආණ්ඩුව අපිට පවත්වාගෙන යාමට උදව් කරන්න කියලා බොහොම ස්තුතියි.